සුබ දවසක් හැමෝටම. ඔන්න අද මම අරගෙන ආවා VS Kitchen තුලින් රුක්කු රෙසිපියක්. බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මේකට අවශ්‍ය වෙනවා බිත්තර එරියයි, කහ කුඩු, ගම්බිරිස් කුඩු, ලුණු කුඩු. මෙතන මම අරන් තිනවා සුදු ලුණු ගලේ අඹරලා, බටර් ටිකක්, මිරිස් කුඩු, කහ වර්ණකේ ඕනේ, වතුර ඕනේ, හාල් පිටි ඕනේ. මම මෙතන ගත්ත හාල් පිටි 200ක් ග්‍රෑම්, කඩල පිටි ග්‍රෑම් 200ක් ගන්න. අපි බලමු දැන් මේක කොහොමද මේ මිශ්‍රණය හදාගන්නේ කියලා. හාල් පිටි, කඩල පිටි ටික හොඳට එකට බෝල් එකකට දාගන්න ඕනේ. මේ විදිහට අපි එකට දාගෙන මේකට බටර් ටික දාගමු. බටර් කාමර උෂ්ණත්වයේ තියලා තමයි ගන්න ඕනේ. කහ කුඩු තේ හැඳි කාලක් විතර දාගන්න. ගම්බිරිස් කුඩු ඔයාලට සැර අනුව දාගන්න. ගම්බිරිස් කුඩු නැතුව හදන්නත් පුළුවන්. මිරිස් කුඩු තේ හැඳක්, ලුණු කුඩු ඔයාලගේ රස අනුව දාගන්න. දැන් මම මේ දාන්නේ සුදු ලුණු ගලේ අඹරගත්ත සුදු ලුණු ටික. සුදු ලුණු බිකි 5ක් අරගෙන ඒක හොඳට ගලේ අඹර ගන්න. වර්ණකේ එකතු කරගන්න. බිත්තරෙත් එකතු කරගෙන මේක හොඳට දැන් අපි මේ ටික හොඳට කලවම් වෙන්න හොඳට අනා ගන්න ඕනේ. වතුර දාන්න නැතුව තමයි ඉස්සෙල්ලා අනාගන්නේ. හොඳට මේ විදිහට ඔක්කොම ටික කලවම් වෙන්න මේ මිශ්‍රණය හදාගන්න හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් අපි වතුර ටික ටික දාලා වතුර ගොඩ දාන්න එකපාර පොඩ පොඩ දාලා තමයි මේක අනාගන්න. මේක හරියට මේ මිශ්‍රණය පදම ගන්න පුළුවන් වලට ඉන්දියාප්ප මිශ්‍රණය අපි හදාගන්නේ. ආන්ගේ පදම තමයි මේ විදිහට මෙන්න මේ පදම තමයි ගන්න ඕනේ. අපි දැන් මේ වංගෙඩියේ මේ මුරුක්කු වංගෙඩියක් මම මේකෙන් තමයි අද හදන්න යන්නේ. මෙන්න මේ හැඩයෙන් තමයි හදන්නේ අද. අපි ඉස්සෙල්ලා වංගෙඩියේ පොල් තෙල් ටිකක් ගා ගන්න ඕනේ. එතකොට අපිට පහසුවෙන් මේක මිරික ගන්න පුළුවන්. මේක දාලා මේ විදිහට අපි පොඩි කොටසක් මේ මිශ්‍රණයෙන් දැන් අරගෙන පොඩක් කඩලා අරගෙන මේකේ පොඩි ගුලියක් හදා ගන්න ඕනේ. ගුලියක් හදාගෙන මේක අපි දැන් දාලා මේ විදිහට මේ උඩ කොටස දාලා හොඳට කරන මෙන්න මේ විදිහට මේ රවුමට හිමීට ඔයාලට මේක රවුමටම ගන්න ඕනේ. ඔයාලට කැමති හැඩයකට හදා ගන්න පුළුවන්. මේ වගේ අපි ආයෙත් අර ඉවර වුණාම ආයෙත් මේකට දාගමු. මේ විදිහට අපි ඊගාව කොටසක් දාගෙන මෙහෙම හදාගමු. මේ විදිහට හොඳට මේ ආකාරයට හදා ගන්න ඕනේ. මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්ත ටික. අපි දැන් මේක තෙලේ බැද ගන්නයි යන්නේ. මෙහෙම චාතියකට තෙල් ටිකක් දාලා ලිපි තියලා අපි මේක අපිට හැන්දෙන් ගන්න පුළුවන්. නැත්නම් අතින් මේ හැඩය වෙනස් වෙන්නේ නැතුව අතින් අරගෙන දාන්නත් පුළුවන්. මේ විදිහට හොඳට දෙපැත්ත දාලා මේක හොඳට ක්‍රිස්පි ගතියට එනකම් බැද ගන්න ඕනේ. මේක හොඳට රන්වන් පෑය වෙනකම් බැද ගන්න ඕනේ. මේක මද ගින්දරේ තියලා තමයි කරගන්න ඕනේ. ගින්දර වැඩි කරගන්න එපා. වැඩි කරගත්තොත් මේක ඇතුළ බැදෙන්නේ නැහැ. මේ ඊට පස්සේ කළු වෙනවා. මේ විදිහට තෙල් බෙරෙන්න තියලා ගන්න ඕනේ. මේ අපි ඊගාව ටිකත් මේ විදිහට දාගත්තා. එහෙනම් අපි දෙපැත්ත අරවල හොඳට හද ගන්න ඕනේ.
දැන් අපි මේකට මිරිස් කුඩු ලුණු කුඩු ටිකක් එකට කලවම් කරලා මේක දවට ගන්න ඕනේ. මේක නෑ මේ මිරිස් කුඩු දාගන්න නැතුව ඉන්න පුළුවන්. සැර අවශ්‍යයිට සැර විදිහට අවශ්‍ය විදිහට දාගන්න. මේ බලන්න මම මේ තව ආකාර දෙකකට හදාගත්තා. මේ බලන්න ක්‍රිස්පි ගතිය මේ වගේ. මේක අපිට ඉතා ඉක්මනින් පහසුවෙන් හදාගන්න පුළුවන්. මේ වගේ ලේසියෙන් පහසුවෙන් කෑම හදාගන්න ඕන නම් අපේ channel එක නරඹලා ඔයාලත් මේ රෙසිපි බලලා මේ විදිහට හදාගන්න. හරිම පහසුවෙන් හදාගන්න පුළුවන් රෙසිපි තමයි මම කරලා තියෙන්නේ.